අද දින මේ අවස්ථාවට පැමිණි සියලුම දෙනාව මම ඉතාමත්ම ගෞරවයෙන් හා භක්තියෙන් යුක්තව පිළිගන්නවා ශ්‍රී ලංකා වෘත්තීය ජනමාධ්‍යවේදීන්ගේ සංගමය වෙනුවෙන්. අපිට අවශ්‍ය වුණේ ලංකාවේ ජනමාධ්‍යවේදීන් මුහුණ දෙන ගැටලු ගැන අපේ සමාජයේ කතිකාවතක් ආරම්භ කරන්න තමයි මේ මූලික අරමුණ වුණේ. ශ්‍රී ලංකා වෘත්තීය ජනමාධ්‍යවේදීන්ගේ සංගමය හැමදාම මේ රටේ ජනමාධ්‍ය නිදහස, ජනමාධ්‍යවේදීන්ගේ වෘත්තීය අයිතිවාසිකම්, ඒ වගේම ජනමාධ්‍යවේදීන්ගේ ආරක්ෂාව, ඒ වගේම ගුණාත්මක ජනමාධ්‍යවේදියක් වෙනුවෙන් පෙනී හිටපු සංවිධානයක්. ඉතිහාසයේ ඉඳන්ම අපිට උරුම වෙලා තිබුණේ සටන ජනමාධ්‍යවේදීන් වෙනුවෙන් කරනවා. ඒ සටන අපි දිගටම කළ යුතුයි. මොකද හේතුව අද වෙනකන් ජනමාධ්‍ය සමාජයට අපි විශ්වාස කරන විදිහට යුක්තිය ඉෂ්ට වෙලා නැහැ මේ වෙනකන්. ජනතාවට සත්‍ය තොරතුරු සපයන ජනමාධ්‍යවේදියාට නිදහසේ තමන්ගේ කටයුත්ත කරගෙන යන්නට අවශ්‍ය පරිසරයක් නිර්මාණය කළ යුතුයි කියන ස්ථාවරය තමයි අපි හැමදාම හිටියේ. එහෙම නුනොත් ජනමාධ්‍යවේදියාට විවිධ හිරිහැර, විවිධ අඩන්තේට්ටම්, එහෙම නැත්නම් විවිධ බලපෑම් සිද්ධ වුණොත් මේ හරහා නිවැරදිව ජනතාවට සත්‍ය තොරතුරු සපයන්නට බැහැ කියන ස්ථාවරය තමයි අපි ඉන්නේ. ඒ නිසා තමයි අපි ඊට අවශ්‍ය පරිසරය සකසා දිය යුතුයි කියලා සංගමයක් හැටියට විශ්වාස කරන්නේ. ඒ වෙනුවෙන් තමයි අපි හැමදාම කටයුතු කරන්නේ. ඉතිහාසයේ කවරදාකවත් මේ ජනමාධ්‍යයට වෙච්ච අපරාධ වලට යුක්ති ඉෂ්ට වෙලා නැහැ. ඒකෝර එහෙම පරිසරයක තමයි අපි මේ ජනතාවට තොරතුරු සපයමින් ඉන්නේ. අපිට පුදුම වෙන්න ඕන ජනමාධ්‍යවේදියා අද ලංකාවේ කරන මේ කාර්යභාරය ගැන. කවුරුවක්වත් මේ ගැන කතා නොකලට, කවුරුවක්වත් මේ ගැන ප්‍රශංසා නොකලට, එහෙම නැත්නම් අගය නොකලට හැම මාධ්‍ය ආයතනයක්ම තමන්ගේ ආර්ථික අරමුණු කරා යන්න ජනමාධ්‍යවේදියාව මෙහෙවුවට ජනමාධ්‍යවේදියාගේ ඇත්ත ජීවිතයේ කතාව කවුරුවක්වත් කියවල නැහැ. හැබැයි ජනමාධ්‍යවේදියුනොත් ඒක ආයතන වලට කියවන්න ඉඩ දෙන්නේ නැහැ මම හිතන විදිහට. මොකද හේතුව තමන්ගේ රැකියාව නිසා. දුර අපි කොච්චර බලවත් වෘත්තිකයෙක්ද කියන එක අපි තාම හිතලා නැහැ. මොකද ලෝකය වෙනස් කරන්නේ, රටක් වෙනස් කරන්නේ මේ සිව්වෙනි කුණ මේ ජනමාධ්‍යය. අපි තමයි ජනතාව දැනුවත් කරන්නේ. හැබැයි අපිට තාම බැරි වෙලා තියෙනවා අපේ පරිසරය තුල අපේ සමාජයට වෙච්ච හිරිහැරයන්ට, අපේ සමාජයට වෙච්ච හානියට වන්දි ඉල්ල ගන්න කිසිම කෙනෙක් නෑ. ඒ නිසා තමයි අපිට සිද්ධ වෙලා තියෙන්නේ පෞද්ගලික අරගල අවස්ථාව. මම හිතන මේක ලංකාවේ සිදු වුණු සුවිශේෂීම අරගලයක්. රටේ එලවන්න බැහැ කියපු බලවත්ම පුද්ගලයාව එලෙව්වා. එහෙම අරගලයක් ඒක. එහෙම අරගලයක් තුල වාර්තාකරණයේදී ජනමාධ්‍යවේදීන්ට වෙච්ච හිරිහැර, අසාධාරණකම්, එහෙම නැත්නම් මානව හිමිකම් කඩවීම, ඒ වගේම ජනමාධ්‍යවේදියාට නිදහසේ තමන්ගේ කැමරාව හසුරවන්න, පෑන හසුරවන්න බැරි වෙච්ච අවස්ථා එමටයි. ඒ අරගලයේ කාල සීමාව තුලම අරගලයේ හිටපු අය, විශේෂයෙන්ම ආරක්ෂක අංශ රජයේ, ඊට පස්සේ වෙනත් පාර්ශවයන් කරපු හිරිහැරයන් එමටයි. හැබැයි ජනමාධ්‍යවේදියා ඒ කිසිවක් ගණන් නොගෙන තමන්ගේ වගකීම ඉෂ්ට කළා. එහෙම පරිසරයක තමයි අපි මේ කතා කරන්නේ. ඒතර අරගලයෙන් පස්සේ සිදුවෙච්ච දේවල් තියෙනවා අනන්තවත් ලංකාවේ. පසු අරගලයන් කීපයක්ම සිද්ධ වුණා. ඒ වගේම පසු සටන් රාශියක් මේ පොළොව තුල සිද්ධ වුණා. මේ හැම වෙලාවකම ජනමාධ්‍යවේදීන් එල්ල කරගෙන තමයි මේ ආරක්ෂක අංශ, පොලිසිය මර්ධනය දියත් කළේ. ඒ මොකද අපි විශ්වාස කරන විදිහට සත්‍ය තොරතුරු ජනතාව වෙත ගලා යාම වළක්වන්න තමයි මේ කාරණාවන් ආරක්ෂක අංශ, හමුදාව, පොලිසිය, ඊළඟට පැරාමිලිටරි කණ්ඩායම් මේ හැම එකක්ම ක්‍රියාත්මක වුණේ ජනමාධ්‍යවේදියා ඉලක්ක කරගෙන කියන තැන තමයි අපි ඉන්නේ සංගමයක් හැටියට. අපි දකිනවා ඒකේ උච්චතම අවස්ථාව අපි දැක්කා මාධ්‍යවේදීන්ට ගහලා කැමරා පොඩි කළා,
ඊළඟට ඔවුන්ට ශාරීරික හානි සිදු කළා, ඊළඟට CID එකට ගෙනිහිල්ලා හිරේ දාලා මේ විදිහට අනේක විද හිරිහැර කරද්දී අපේ සමාජය මොකද කළේ? ඒකට කියන එක ගැන අපිට ආපහු හිතන්න වෙලා තියෙනවා. මෙන්න මේ කියන පරාසයන් මූලික කරගෙන අපිට අදහසක් ආවා මේ සඳහා අපි යම්කිසි විමර්ශනයක් කළ යුතුයි කියලා, නැවත පසු සොයා බැලීමක් කළ යුතුයි කියලා. ඒ අනුව තමයි අපි මේ පර්යේෂණ වාර්තාව එළිදක්වන්නේ. ඒ සඳහා තමයි අපි ඇත්තරම පර්යේෂණ කණ්ඩායමක් සොයමින් ඉඳද්දී අපි අන්තර්ජාලය හරහා අපිට සම්බන්ධ කරගන්න හම්බුණා සිංගප්පූරු විශ්වවිද්‍යාලයේ රත්නි ගමගේ ආචාර්ය රත්නි ගමගේව. ඒ අනුව තමයි අපි ඇයට බාර දෙන්නේ මේ කර්තව්‍ය අපිට කළා දෙන්නේ කියලා. ඕන් මම හිතනවා සමහර විට මේ වාර්තාව හරහා සියල්ල එළිදකී කියලා අපි විශ්වාස කරන්නේ නැහැ. අරගලේ මාධ්‍යවේදීන්ට වෙච්ච සියලු අපහසුතාවයන්, එහෙම නැත්නම් සියලු හිරිහැරයන් ඒවා එළිදකී කියලා අපි හිතන්නේ මේ වාර්තාව හරහා. මොකද එහෙම කරන්න බෑ. එකක් තමයි අඩුපාඩු තියෙන්න පුළුවන්. තව ඉස්සරහදී තව මේ වගේ ඒවා බිහිවිය යුතුයි කියන පූර්වාදර්ශය තමයි අපිට දෙන්න පුළුවන්. ඒ නිසා තමයි අපි මේ වාර්තාවේ මම හිතනවා ඔවුන් රජ්නි ගමගේ ඇතුළු ඒ පර්යේෂණ කණ්ඩායම හරෙන්ඩ දසනායක ඇතුළු මේ පර්යේෂණ කණ්ඩායම ඔවුන්ගේ උපරිම විශේෂ ගන්නට ඇති හොඳ වාර්තාවක් එළිදක්වන්න. මම හිතනවා ඒක ඔබට තමයි බාර දෙන්නේ මේක කොච්චර දුරට හොඳ වුණාද, එහෙම නැත්නම් මේකෙන් ඇත්තටම අපි බලාපොරොත්තු වෙච්ච කාරණා ටික ඉෂ්ට සිද්ධ කරගන්න පුළුවන් නම් වුණාද කියන එක මේකෙන් පස්සේ අපිට පුළුවන් යම්කිසි අධ්‍යයනයක් කරන්න. තව ඒකට කල් තියෙනවා. ඊළඟට අපිට උවමනා වුණා මේ ආරක්ෂක අංශ සහ ජනමාධ්‍යවේදීන් අතර මේ එන ගැටුම සදාකාලික ගැටුමක් මේක. මේ ගැටුමට කොහොමද අපි තිත තියන්නේ? එහෙම නැත්නම් ආරක්ෂිත ක්‍රමවේදයකට කොහොමද ජනමාධ්‍යවේදීන් මේ තමන්ගේ රාජකාරී ඉෂ්ට කරගන්නේ කියන එක. මොකද අපි දැක්ක සමහරක් ආයතන ජනමාධ්‍යවේදීන්ව සේවයේ යොදවනකොට ඔවුන්ට ආරක්ෂාව සඳහා කිසිදු දෙයක් දීලා තිබුණේ නැහැ. ඒක අපි ඒ අරගල භූමිය තුල අපි බැලුවාම අපිට දැක්කා ඔවුන් ගොඩාක්ම අනාරක්ෂිතයි. ඒ වෙලාවේ කොයි පාර්ශවයෙන් කොයි විදිහට හිරිහැරයන්ට මුහුණ දෙන්න සිද්ධ වෙයිද කියන එක පිළිබඳ ප්‍රශ්නයක් තිබුණා. මොකද සමහරක් ජනමාධ්‍ය ගැන සමාජයේ තිබුණේ වෙනම කතිකාවතක්. සමහරක් ජනමාධ්‍ය ගැන සමාජයේ තිබුණේ නරක කතිකාවතක්. එතකොට සමහර විට එහෙම ජනමාධ්‍ය වේදීන්ට අරගල භූමියේදී විවිධ හිරිහැරයන් එහෙම ආයතනවල කවරේජ් වලට ආපු ජනමාධ්‍ය වේදීන්ට විවිධ හිරිහැරයන්ට මුහුණ දෙන්න සිදු වුණා. අරගලයේ නියුතු පිරිස් වෙති. සමහරට ඒක කඩකප්පල්කාරී විදියට වෙන්න පුළුවන්. සිද්ධ වුණා අපි දන්න තරමින් සමහරක් මාධ්‍ය ආයතනවල ජනමාධ්‍යවේදීන්. ඒ එක්කම ආරක්ෂක අංශ වලින් ඊට වඩා දැඩි පීඩනයක් එල්ල වුණා ජනමාධ්‍යවේදීන්ට සියලු තැන්වලදී. ඒතර මෙහෙම හිරිහැරවලට ලක් වෙමින් තමන්ගේ ජීවිත අවදානමට ලක් වෙමින් තමන්ගේ සියලු දේවල් කැප කරමින් තමයි මේ ජනමාධ්‍යවේදීන් මේ කාර්යය කරේ. ඉතින් ඒ නිසා අපිට ඕන වුණා අනාගතයේදී මේ රිසර්ච් එක හරහා ආරක්ෂක අංශයකට කතා කරලා අපි කොහොමද අනාගතයේදී මාධ්‍ය වාර්තාකරණයේ යෙදෙනකොට මේ ගැටුම අවම කරගන්නේ. සම්පූර්ණයෙන් නැති කරගන්න බැරි වෙයි. හැබැයි අවම කරගන්නේ කොහොමද කියන තැනකට අපි ආයුතුයි කියන නිර්දේශ හා අවම කර යුතුයි කියන තැනට අපි කොහොමද යන්නේ කියන එක පිළිබඳව සාකච්ඡා කරන්න. එතකොට අපි ඒ නිසාම අපි දුන්නා ඒ අරගලයේ කාල සීමාව තුළ මේ ආරක්ෂිත කබා, ඒ කියන්නේ මාධ්‍යවේදීන්ව හඳුනා ගැනීම සඳහා වූ ආවරණ මාධ්‍යවේදීන්ට දාන්න ප්‍රෙස් කබා කීපයක් මම හිතන්නේ අපි 200කට වඩා දුන්නා. ඒ වෙලාවේ අරගල භූමියේ ඒ නියුතු ජනමාධ්‍යවේදීන්ට පළඳ ගන්න. නමුත් ගැටලුවකට තිබුණා සමහරක් තැන්වලදී ජනමාධ්‍යවේදීන් මේවා පැලඳුවේ නැහැ. ඇයි? ඒගොල්ලෝම ඒ හරියටම අයිඩෙන්ටිෆයි වෙයි කියන බයට සමහරක් අය පැලඳුවේ නැහැ. සමහරක් අය පැලඳුවා. හැබැයි එහෙම අවස්ථාවලදී අපි දැක්ක අර හමුදාව පොලිසිය ගහන්න ගියත් පොඩි සලකා බැලීමක් තිබුණා ආපහු මේ ප්‍රෙස් ජැකට් එකක් තියෙන නිසා. ඒකෝට
අපි දැන් ජනමාධ්‍යවේදීන් එක පැත්තකින් දැනුවත් කරගන්නට ඕන අපි මෙහෙම දෙයක වටිනාකම මොකක්ද කියන එක. ඒතර මෙන්න මේ වගේ පුළුල් පරාසයක් තුල තමයි අපිට මේ රිසර්ච් එක කරන්නට තිබුණේ. මේකදී අපි රජයේ පාර්ශවයක කතා කරා, ඊට පස්සේ ආරක්ෂක අංශයක කතා කරා, මේ හිරිහැරයන්ට පත් වෙච්ච සමහර ජනමාධ්‍යවේදීන් එක කතා කරා, ඊට අමතරව මේ අතරමැද හිටපු බාහිර පාර්ශවයන් එක කතා කරා, ජනමාධ්‍ය ආයතන වලත් එක්කත් කතා කරා. ඒකෝර අපි දැක්කා සමහරක් ජනමාධ්‍ය ආයතන ජනමාධ්‍යවේදීන් පාවිච්චි කළාට ඔවුන් දෙන්න තියෙන ආරක්ෂාව ඔවුන් නොදීම නිසා ජනමාධ්‍යවේදීන් අපහසුතාවයන්ට පත් වෙච්ච අවස්ථා. ඉතින් මෙන්න මේ කියන කාරණා තමයි අපි මේ වාර්තාව හරහා එළිදක්වන්නට උත්සාහ කරේ. ඊළඟට අපි මේ වාර්තාවේ නිර්දේශ කීපයක් ඉදිරිපත් කරනවා. විශේෂයෙන්ම අපි තාමත්ම කාලයක් තිස්සේ අපේ සංගමයේ විවිධ ආකාරයෙන් කතා බහට ලක් වෙමින් තිබුණු නිර්දේශයන් කීපයක් මේ හරහා අපි සමාජගත කරන්නට බලාපොරොත්තු වෙනවා. විශේෂයෙන්ම අපි ඉල්ලනවා ජනමාධ්‍ය සමාජයෙන් මේ ගැන ඔබේ අවධානය යොමු කරන්න. ජනමාධ්‍ය ආයතන හිමිකරුවන්ගෙන් අපි ඉල්ලනවා මේ ගැන ඔබේ අවධානය යොමු කරන්න. මොකද හේතුව අනාගතයේදී ගුටි ගන්න වෙන්නේ, අනාගතයේදී මාධ්‍ය මර්ධනයට ලක් වෙන්නේ ජනමාධ්‍ය වේදීන්ට පමණක් නෙවෙයි, ජනමාධ්‍ය සංවිධාන වලට පමණක් නෙවෙයි, ඉස්සරහා දින නීති රීති හා ඉස්සරහට එන අනපනත් හරහා සහ ආණ්ඩුවේ ක්‍රියාමාර්ග හරහා අනිවාර්යයෙන්ම ජනමාධ්‍ය ආයතන වලට බලපෑම් වලට ලක් වෙන්නට සිද්ධ වෙනවා. ඒක කාටවත් බැහැර කරන්න බෑ. ඒ නිසා අපි ජනමාධ්‍ය ආයතන වලින් ඉල්ලා හිටිනවා මෙන්න මේ කියන නිර්දේශ ගැන ඔබේ අවධානය යොමු කරන්න කියලා. ඉදිරියේදී අපි කොහොමද එකතු වෙලා කටයුතු කරන්න කියන එක ගැන. විශේෂයෙන්ම අපි මෙතෙන්දී ප්‍රධාන වශයෙන්ම නිර්දේශයක් හැටියට ඉදිරිපත් කරනවා මේ රටේ මෙච්චර කාල ජනමාධ්‍ය වේදින්ට වෙච්ච හිරිහැර, ජනමාධ්‍ය වේදින්ට වෙච්ච ඝාතනයන්, ඒ වගේම ජනමාධ්‍ය ආයතන වල වෙච්ච පහර දීම්, ඊට පස්සේ ජනමාධ්‍ය වේදින්ට වෙච්ච පහර දීම්, පැහැර ගැනීම, අතුරුදහන් කිරීම ඇතුළු සියලු ආකාරයේ අපරාධයන් සම්බන්ධයෙන් විසඳ ගන්න පුළුවන් හොඳ කොමිෂන් සභාවක්. ඒ කියන්නේ ලංකාවේ ව්‍යවස්ථාදායකයේ විසින් අනුමත කරන, ව්‍යවස්ථාදායක විසින් පත් කරනු ලබන, ජනමාධ්‍ය සමාජයෙන් තෝරාගත්තු අය පත් කරන කොමිෂන් සභාවක් කරහා මේ නොවිසඳුණු ගැටලු සහ අනාගතයේදී සිද්ධ විය හැකි ගැටලු වලට උත්තර හොයන්නට කොමිෂන් සභාවක් අපි යෝජනා කරනවා, අපි නිර්දේශ කරනවා. මේ කියන ගැටුම් වාර්තාකරණයේදී ජනමාධ්‍ය වේදීන්ට වෙන්න පුළුවන් හිරිහැර අවම කරගන්නට. එතකොට ඒකෙදි පුළුවන් පොලිසියත් එක්ක ඍජුව වැඩ කරන්නට මේ කොමිෂමට, ඊළඟට ජනමාධ්‍ය සංවිධානත් එක්ක වැඩ කරන්න පුළුවන්. මොකද මෙතන ඉන්න මේ කොමිෂමට අපි නිර්දේශ කරනවා ජනමාධ්‍ය සංවිධාන වල නියෝජිතයෙක්, ඒ වගේම ජනමාධ්‍ය ආයතන වල නියෝජිතයෙක් මේ විදිහට පුළුල් වෙච්ච ජනමාධ්‍ය සමාජය සම්බන්ධ වෙන, ක්‍රියාකාරීව සම්බන්ධ වෙන කොමිෂමක්, නීත්‍යානුකූල පුළුල් බලතල තියෙන කොමිෂමක් තමයි අපි මෙතනින් බලාපොරොත්තු වෙන්නේ. මේක රජය හෝ වෙනත් අය විසින් පාලනය කරන එකක් නොවිය යුතුයි, ස්වාධීන කොමිෂමක් විය යුතුයි. මේ කොමිෂම මේ පවතින කොමිෂන් වලට වඩා බලවත් කොමිෂමක් අවශ්‍යයි ජනමාධ්‍ය වෙනුවෙන්. මේක තමයි. මොකද ඉස්සරහදී එන්න පුළුවන් අනපනත් ඉස්සරහදී බොහෝ වෙලාවට අපිට මීට වඩා මර්ධනයන්ට මුහුණ දෙන්න සිද්ධ වෙවි ජනමාධ්‍ය සමාජයට. ඉතිකොට මේ කොමිෂමක් තිබුණොත්, මේ අපි මේ කියන මේ විදිහේ කොමිෂමක් තිබුණොත් මේ කොමිෂම හරහා පුළුවන් අපිට මේ සියල්ල සාකච්ඡා කරලා විසඳ ගන්න. අපි විශ්වාස කරනවා මේ වෙලාවේ අත්‍යවශ්‍යම දෙයක් කියලා. මොකද ඉතිහාසයේ වෙච්ච දේවල් සහ අනාගතයේදී විය හැකි සියල්ල මේ කොමිෂම හරහා අපිට පුළුවන් වේවි විසඳ ගන්න කියන, ඒ කියන්නේ 100%ක් නෙවෙයි. අද තියෙන කොමිෂන් වලත් අපිට 100%ක් දේවල් සිද්ධ වෙන්නේ නැහැ. නමුත් අපි විශ්වාස කරනවා එහෙම බලවත් ජනමාධ්‍ය සමාජයට බලයක් හිමි වෙන කොමිෂමක්
හදාගත යුතුයි කියන තැන. ඊළඟට අපි දන්නවා ජනමාධ්‍යවේදීන්ට රැකියාව අහිමි වෙනවා තමන්ගේ හරියට ජොබ් එක කරන්න ගියොත්. අපි වැරදියට කරන අයට ඕන තරම් ඉන්න පුළුවන්. හැබැයි හරියට ජොබ් එක කරන්න ගියොත් බොහෝ අයට රැකියාව අහිමි වෙන්න පුළුවන්. ඊළඟට මුටි ගන්න පුළුවන්. ඊළඟට තමන්ගේ මෙවලම් කැඩෙන්නට පුළුවන්. හැබැයි මේ කිසිම දෙයකට අද වෙනකන් අපිට අපේ ජනමාධ්‍ය සමාජයට අරමුදලක් නැහැ ජනමාධ්‍යවේදියා ආරක්ෂා කරන්න. අපි නිර්දේශ කරනවා, අපි යෝජනා කරනවා මේ හරහා පුළුල් අරමුදලක් හැදිය යුතුයි කියලා ජනමාධ්‍ය සමාජය ආරක්ෂා කරන්නට, ඒ කියන්නේ ජනමාධ්‍ය වේදීන්ව ආරක්ෂා කරන්න, විශේෂයෙන්ම රැකියා අහිමි වෙන ජනමාධ්‍යවේදියා ආයතනෙන් එළියට දැම්මට පස්සේ අතරමං වෙනවා තව ආයතනයක් හොයාගන්න. මේක තමයි අපේ ජනමාධ්‍ය සමාජයේ ඇත්ත තිත්ත ඇත්ත. ජනමාධ්‍යවේදියාගේ ජීවිතයේ තිත්ත ඇත්ත ඕක තමයි. ඒකට අපි බලන්න ඕන මේ ජනමාධ්‍යවේදියා කොහොමද ආරක්ෂා කරගන්නේ කියන එක. එහෙමනම් ඒක අපෙන් වැඩ ගන්න ආයතන වලටත් අයිති. ඒ වගේම ජනමාධ්‍ය සංවිධානය හැටියට අපිටත් අයිතියක් තියෙනවා. අපිටත් වගකීමක් තියෙනවා. මේ ජනමාධ්‍ය සමාජයේ ඉන්න ජනමාධ්‍යවේදියා ආරක්ෂා කරගන්න. අපිට පළමුව අවශ්‍ය වෙනවා මේ සඳහා බලවත් හොඳ අරමුදලක් හදාගන්න. එහෙම අරමුදලක් හදාගත්තොත් තමයි අපිට පුළුවන් වෙන්නේ මේ ජනමාධ්‍යවේදීන්ට යම් කිසි සාධාරණයක් ඉෂ්ට කරන්න. අනිත් එක තමයි ජනමාධ්‍යවේදියා ආර්ථික වශයෙන් හිතන්නේ නැතුව තමන්ගේ රාජකාරිය හරියට කරાવી ඔවුන්ව ආරක්ෂා කරන්න පුළුවන් අරමුදලක් අපිට හදාගන්න පුළුවන්. ඒතර ඒකට අපි යෝජනා කරනවා, අපි නිර්දේශ කරනවා මේ අරමුදල් හදන්නට ඕන. ආණ්ඩුව ෆ්‍රීකවෙන්සි වලින් ගන්න සල්ලි තියෙනවා, බදු තියෙනවා, රජයේ මාධ්‍ය ආයතන වලින් ගන්න බදු තියෙනවා. ඒතර ආණ්ඩුව ඒ සඳහා වූ දායකත්වයක් දැක්විය යුතුයි. ඊළඟට ජනමාධ්‍ය ආයතන ඒ සඳහා දායකත්වයක් දැක්විය යුතුයි. ඔවුන් මේ තමන් උපයන අරමුදල් වලින්. ඒතකොට ඊට අමතරව අපිට පුළුවන් වෙනවා මේ අරමුදල ශක්තිමත් කරගන්න වෙන වෙන ව්‍යාපෘති හරහා. ඒතකොට එහෙම අරමුදලක් තිබුණොත් මම හිතනවා ජනමාධ්‍යවේදියා සුරක්ෂිත ජනමාධ්‍යවේදියෙක් හැටියට ලංකාවේ අපිට පුළුවන් වෙයි අනාගතයේදී යම්කිසි හොඳ තැනකට මේ ජනමාධ්‍ය කර්මාන්තය අරගෙන යන්න. ඒ වගේම ජනමාධ්‍යවේදීන්ට වෘත්තීය අයිතිවාසිකම් තිබිය යුතුමයි. තමන්ගේ අයිතිවාසිකම් ගැන කතා කරන්නේ වෘත්තීය සමිතියකට බැඳෙන්නේ මේ සියලු අයිතිවාසිකම් ජනමාධ්‍යවේදීන්ට තිබිය යුතුයි. එහෙම වුණොත් තමයි අපිට පුළුවන් වෙන්නේ සංවිධානගත වෙලා මේ ප්‍රශ්න වලට මුහුණ දෙන්න. ඊළඟට අපි විශේෂයෙන්ම නිර්දේශ කළා ඔබට රජයෙන් දෙන හැඳුනුම්පත, ජනමාධ්‍යවේදියාට රජයෙන් දෙන හැඳුනුම්පත රජයෙන් දිය යුතු නැහැ. මොකද ඒක රජයේ කොන්ත්‍රාත්කාරයක් දිය යුතු නැහැ. ඒකේ අයිතිය තියෙන ජනමාධ්‍ය සමාජයට ඔහුව සේවයේ ඔහු ජනමාධ්‍යවේදියෙක් හැටියට ඉන්නකොට ඒකේ අයිතිය තියෙනවා ජනමාධ්‍ය සංවිධාන වලට. මොකද ඔවුන් ජනමාධ්‍ය සංවිධාන වල සමාජිකයෝ නම් ඒ අයිතිය උන්ට තියෙනවා. ඒ නිසා ඒක රජයෙන් නිදහස් කළා වෙන ක්‍රමයකට මේ අපි හිතමු අපි හදන කොමිෂමට ඒ වගකීම දෙන්න පුළුවන්. එහෙම නැත්නම් ජනමාධ්‍ය සංවිධාන වලට දෙන්න පුළුවන් මේ හැඳුනුම්පත නිකුත් කිරීමේ අයිතිය. ඒ වගේම ජනමාධ්‍යවේදීන්ට තියෙන ආරක්ෂාව සම්බන්ධයෙන් ඔවුන්ට පුහුණුවක් දිය යුතුයි. ජනමාධ්‍යවේදියෙක් හැටියට සේවයට එන පළවෙනි දවසේම අඩුම තරමේ ඔවුන්ට දින 3කවත් එහෙම නැත්නම් සතියකවත් හොඳ සේෆ්ටි ගයිඩ්ලයින් එකක් දිය යුතුයි. කොහොමද ආරක්ෂිතව ජනමාධ්‍යවේදියා කටයුතු කළ යුත්තේ කියලා යම්කිසි අරගලයක් වෙලාවේදී එහෙම නැත්නම් තමන්ගේ තොරතුරු සපයා ගැනීමේදී තොරතුරු හෙළි කිරීමේදී ඒක ඇවිල්ලා මේ සමාජයේ ගුටි ගන්න එකම විතරක් නෙවෙයි. සමහර විට නීතිමය ආවරණය කොහොමද අපි දන්නේ? ඊළඟට අපි තොරතුරක් මුදා හැරීමේදී සමාජයට අපි කොහොමද ඒක ආවරණයක් සහිතව ඒ කියන්නේ අපිට හානියක් නොවන විදිහට ඒක සමාජගත කරන්න කියන මේ කියන හැම අංශයකම ආරක්ෂාවක් ඒ තුල තිබිය යුතුයි. විශේෂයෙන්ම ඩිජිටල් ආරක්ෂාව අද යුගයේ ඉතාමත්ම අවශ්‍යයි. මේ කියන සියලු දේවල් ගැන ජනමාධ්‍යවේදියෙක් පළවෙනි රාජකාරියට එද්දීම හොඳ ආරක්ෂාවක් සහිතව ජනමාධ්‍යවේදියා සමාජගත කළ යුතුයි කියන තැන අපි ඉන්නවා. ඒ වගේම තමයි අපි කීප වතාවක් උත්සාහ කරා ජනමාධ්‍යවේදීන්ට රක්ෂණයක් දෙන්න. අපි ශ්‍රී ලංකා වෘත්තීය ජනමාධ්‍යවේදීන්ගේ සංගමයේ හැටියට බොහෝම කාලයක ඉඳලා රක්ෂණයක් යෝජනා කරමින් යනවා. අපි එක වතාවක් රක්ෂණ සංස්ථාවත් එක්ක කතා කළා රක්ෂණයක් ජනමාධ්‍යවේදීන්ට යෝජනා කළා. ඒ කියන්නේ අඩුම ප්‍රීමියම් එකකින් ඒ වගේම වැඩිම වරප්‍රසාද හම්බ වෙන විදිහට. නමුත් ජනමාධ්‍යවේදියාට ඒ වෙලාවේ පුළුවන් කමක් තිබුණේ නැහැ තමන්ගේ වැටුපට හරියන විදිහට ඒකේ කොටසක් ගෙවන්න.
ඒ නිසා අපිට බැරි වුණා ඒ වෙලාවේ ඒ රක්ෂණය ක්‍රියාත්මක කරගන්න. අපි මේ හරහා යෝජනා කරනවා නැවත වතාවක් එහෙම රක්ෂණයක් ජනමාධ්‍යවේදීන්ට තිබිය යුතුයි කියලා සමාජගත වෙද්දී ආම්පන්න වලට තමන්ට හා තමන්ගේ ජීවිතයට රක්ෂණ ආවරණයක් අවශ්‍යයි කියන එක. ඒකට මේ රක්ෂණ ආවරණය මේ සියල්ල අපිට පුළුවන් වෙනවා කතිකාවතක් සමාජ කතිකාවතකට තමයි අපි මේක තල්ලු කරන්නේ. ජනමාධ්‍ය ආයතන, ජනමාධ්‍ය සංවිධාන, ජනමාධ්‍යවේදීන් මේ හැමෝම එක මේසයකට ඇවිල්ලා මේ ගැන කතා කළ යුතුයි. විශේෂයෙන් පුවත්පත් ආයතනයේ ඉන්නවා කුමා රෝබස් මහත්මයා, ඒ වගේම ජනමාධ්‍ය සංවිධානවල ඉන්නවා නියෝජිතයෝ ඇවිල්ලා. ඒත් අපි මේ අදහස දෙන්නේ මේ වෙලාවේ මේ ජනමාධ්‍ය සමාජය අරගත යුතුයි. දැන් අපි කොහොමද ඉස්සරහදී නැගී සිටින්නේ? අපිට ලොකු අභියෝගයක් තියෙනවා ඉස්සරහදී මුහුණ දෙන්න. මේ අභියෝගයට අපි කොහොමද මුහුණ දෙන්නේ කියන එක ජනමාධ්‍ය හිමිකරුවන්, ජනමාධ්‍ය ආයතන, ජනමාධ්‍ය සංවිධාන, වෘත්තීය සමිති, ජනමාධ්‍ය වේදීන් ඊළඟට අනිකුත් ජනමාධ්‍ය සම්බන්ධ සියලු දෙනා එකතු වෙලා අපි කතිකාවතක් හදාගත යුතුයි. අපි මෙතනින් එහාට කොහොමද යන්නේ කියන එක අපිට පුළුවන් නිර්දේශ ටික ඉදිරිපත් කරන්න. අපි මේ අවස්ථාවක් කරගත්තා ඒ නිර්දේශ ටික ඉදිරිපත් කරන්න. ඒතකොට මේ වැඩසටහනේ සම්පූර්ණ අපිට ලොකු ශක්තියක් සැපේව ආයරක්ෂ ආයතනය අපි උන්ට ස්තුතිවන්ත වෙනවා. ඒ ශක්තිය ලබා දීම සම්බන්ධයෙන් එහෙමනම් මම අරමුණු පැහැදිලි කිරීම සහ මගේ පිළිගැනීම කතාව මම මෙතන අවසන් කරනවා. බොහොමත්ම ස්තුතියි ඔබ සියලු දෙනාට මේ අවස්ථාවට සම්බන්ධ වෙලා. ස්තුතියි දෙවිඳ සම්පත් සභාපතිතුමාට ශ්‍රී ලංකා වෘත්තීය ජනමාධ්‍යවේදී සංගමයේ ඔහුගේ පිළිගැනීමේ කතාවත් එක්ක අපිට මතක් වෙනවා ඔබට මතක ඇති රිචඩ් සොයිසා. එතකොට මේ රටේ ජනමාධ්‍යවේදීන් විදිහට වැඩ කරලා ජනමාධ්‍ය වේදේශිත කරන්න ගිහිල්ලා විවිධ තමන්ගේ ජීවිතයෙන් වන්දි ගෙවපු අතපය කඩාගත්ත, ගෙවල් දොරවල් නැති කරගත්ත, රැකියාවන් අහිමි කරගත්ත විශාල සම්භාරයක් ජනමාධ්‍යවේදීන් ඉන්නවා. උතුරේ, දකුණේ මතකනම් ප්‍රගීත් එක්නැලිගොඩලා, ලසන්ත, කීත්ලා, නිමල රාජන්ලා, සිවරාම්ලා, පෝද්දලලා වගේ නම් මතකයට එනවා ඇති. දුමින්ද සම්පත් මහත්තයා හරි අපූර්ව දේවල් ටිකක් කිව්වා කොමිෂන් සභාවක් සම්බන්ධව. මම හිතන්නේ මේ ඊළඟට හරවින්දලගේ ප්‍රසන්ටේෂන් එකේ තියේවි රෙකමෙන්ඩේෂන් මොනවද කියන එක. මේවා ඇත්තටම මේ අර අනිත්කාගේ අයිතිවාසිකම් ඒ අයගේ අයිතීන් රැකදෙන්න හැම වෙලාවෙම පෙරට එන්නේ ජනමාධ්‍යවේදීන් සහ ජනමාධ්‍ය. ඒකට ඒගොල්ලන්ට බැරි වෙලා තියෙනවා මේ විශාල දීර්ඝ කාලයක් තිස්සේ බැරි වෙලා තියෙනවා Tamanගේ අයිතිවාසිකම් රැකගන්න. දැන්වත් මේ මෙතන මම හිතන්නේ ජනමාධ්‍ය සංවිධානයේ ඉන්නවා. මම හරි කැමති ඉන්නවා නම් කතෘ සංසදයේ මෙතන ඉන්නවා නම් කොහොමද Tamanගේ වරිග රැකගන්නේ කියන එක ගැන හොඳ තැනකට යන්න පුළුවන් පරිශ්‍රණයක් විදිහට තමයි මට පේන්නේ මේක. දැන් තාම අපි මේ පරිශ්‍රණය දැක්කේ නැහැ. දුමින්ද මහත්මයා එක කියවලා තියෙන හන්දා එතුමා මේ නිර්දේශයන් ගැන කිව්වා. කමිෂන් සභාවක් ගැන, සේෆ්ටි ෆන්ඩ් එකක් ගැන. ඒ වගේ විවිධ අලුත් මානයන්. අතර මේවා දීර්ඝ කාලයක් ජනමාධ්‍ය සමාජයේ සාකච්ඡාවට ගත්ත දේවල්. ඒකට සමහර විට තව අලුත් දේවලුත් ඇති මෙතන. ඒකට ඒවත් බලලා මේ රටේ අනිත් අයගේ අයිතිවාසිකම් වෙනුවෙන් පෙනී හිටින, ඒ අයිතිවාසිකම් ආරක්ෂා කර ගැනීම වෙනුවෙන් තමන්ගේ දිවි පරදු කියලා සටන් කරන ජනමාධ්‍යවේදීන් වැටුපක් හරියට නැතුව, පත්වීම ලිපියක් නැතුව සියලුම අයිතිවාසිකම් අහිමි පුරවැසියෝ. දැන් සාමාන්‍ය පුද්ගලයෙකුට තියෙන මූලික අයිතිවාසිකම්වත් රැකගන්නේ නැතුව මේ ජනමාධ්‍යවේදීන් කරන දේවල් සම්බන්ධව ඒගොල්ලන්ට තියෙන අතවර සම්බන්ධව කතෘ සංසදයේ වගේ ආයතන මේවා දැනගන්න ඕනේ.
ශ්‍රී ලංකා පුවත්පත් ආයතනය වගේ ආයතන මේවා දැනගන්න ඕනේ. මේවත් එක්ක කොහොමද ඉස්සරහට වැඩ කරන්නේ කියන එක ගැන මේ සංවාදයේ එක ගැන බොහොම සතුටුයි. මම ආරාධනා කරනවා මේ පරිශ්‍රණයේ ප්‍රධානම කොටස්කාරිනිය ආචාර්ය රජ්නි ගමගේ මම හිතන්නේ Zoom තාක්ෂණය ඔස්සේ සම්බන්ධ වෙනවා මේ අවස්ථාවට. අපි ඇයට කන් දෙමු. Can you hear me? Rashmi, if you can share the presentation. Okay, give me 1 second. So good afternoon, everyone. It's an honor to be here. I am Aparna Ityala, Chair as part of the research team, and I'll be starting off our report, the presentation of the report. So to tell you a bit about the study, as it was mentioned in the beginning, this report was commissioned by Sri Lanka Working Journalists Association, SLWJA, and the team was made up of Dr. Rashmi Gamadi, who is here with me on Zoom, Haranja Basanayaka, and myself, Aparna Ityala. Our main aim was to understand and document the challenges to the safety of journalists who were reporting on the 2022 People Struggle, which was contextualized against the history of media freedom and safety in Sri Lanka. These will be some of the topics we'll be covering in the presentation today. To begin with the state of media safety in the world, media safety, or the safety of the journalist, is the ability for journalists and media professionals to receive, produce, and share information without facing physical or moral threats. Media safety is important because journalism is traditionally considered the flag bearer of freedom of expression and information, which are two of the most basic human rights. And as a result, journalism is often considered the fourth estate of democracy. Information as a public good and fundamental right to which everybody is entitled, and good journalism ensures the reporting of accurate, timely, and relevant information. And sorry. Because journalism can be a dangerous profession, because as providers of information, they are expected to report, investigate, and report on volatile situations, both political and environmental, and that puts the safety of journalists at a massive risk. And for the purpose of the study, we tried to categorize these different kinds of threats faced by media workers into 3 categories: physical or verbal violence, administrative and legislative harassment, and impunity of crimes against journalists. And for the first one, physical and verbal violence often include extreme violations of human rights, such as killing, assaulting, abduction, and torture, and also other forms of violence such as intimidation, cyberbullying, and damaging of journalistic equipment, and attacks against media institutions, and also increasingly recently online harassment that are sexualized and racialized. Administrative and legal harassment often include political appointments and dismissals, arbitrary withholding or revoking of licenses, use of lawsuits to intimidate and pressurize media institutions, and misappropriation of legal provisions, especially anti-terrorism and national security laws, to intimidate, arrest, and interrogate journalists, especially to force them to divulge their sources. The third category we identified was impunity of crimes against journalists, which
is kind of rather a serious issue because it includes the lack of timely and effective investigation of these crimes committed against journalists, and also the lack of state initiative to amend or abolish laws and policies that are detrimental to media safety. This impunity has very devastating effects on civil society and democratic societies because on the one hand, it absolves the accountability of governments in violating freedom of expression and information, while it also encourages future abuses of journalists and subsequently other human rights such as freedom of expression and information. That is the overall overview of patterns of violence against journalists that we observe at a global scale, and it is we were able to see that the same patterns were repeated in the context of Sri Lanka as well. So instead of looking at individual incidents, we instead focused on identifying enabling factors that enable this kind of a hostile work environment for journalists in Sri Lanka. So the first factor that we identified was the prevalence of legal provisions that are very broad and can be easily misappropriated or manipulated to curtail and criminalize media freedom. I'm talking about emergency regulations, Prevention of Terrorism Act, International Covenant on Civil and Political Rights Acts, and the whole list goes on. And the second factor that we identified was this political influence over media ownership. This is because legislation doesn't really make any legal provisions to eliminate conflicts of interest between media ownership and political affiliation. And it is a very common thing in Sri Lankan media landscape for mainstream media institutions to have clear political affiliations. This creates a very biased and partisan journalistic culture, which creates this public mistrust of mainstream media. And this in turn puts the safety of journalists at risk, particularly when reporting on politically violent, volatile events. And it also threatens the financial stability of journalists and their moral vulnerability. Moving on, the third factor we identified was casualization of labor in the media industry. This is not something that is particular to Sri Lanka or the media industry. It is something happening worldwide across many different industries. So part-time and freelance workers make up a considerable portion of labor force in media industry. And the thing is, part-time and freelance workers are typically denied the basic safety network that is guaranteed to a full-time employee, including insurance coverage, safety equipment, technological support such as long-distance cameras, for example, labor rights, as well as training in media safety and ethics. And this makes part-time and freelance journalists very vulnerable to attacks. And on the other hand, their income also tends to be highly volatile, which threatens their job security. So this is a massive risk that we identified. Then finally, we also saw this certain latent ethnic bias within the journalistic community itself that prevents that community from working as a united front in combating violence against media. This was evident when considering that even though the majority of victims of violence in media industry were Tamil and Muslim journalists, the most publicized cases are the ones relating to Colombo-based Sinhala victims. For example, Asantha Rikunusunga or Pradeep Naligoda. And moving on, many media institutions monitoring media safety in Sri Lanka have reported between 25 to 44 killings of journalists in the past 3 decades. And even among those killings, the decade between 2005 and 2015 is usually considered the worst period of media freedom because it coincides with the final years of the Civil War and its immediate aftermath. So most of the killings take place during this period. This is because the curbing of media, even if through violent means, was part of the government's strategy of conducting war without witnesses. And this put the safety of the lives of journalists at a massive risk. However, such patterns of violent physical attacks have diminished somehow because, as a report by SLPI notes, there has been no killings reported
since 2015. However, the same reports note that even though there are no killings, the rate of physical attacks have remained constant considerably throughout the past few decades, and it has not really gone down. And moving on, the other factor we wanted to highlight in the report is the gendered and racial nature or dimensions of violence against journalists. Female and non-Sinhala Buddhist journalists usually make up the group that is most vulnerable to safety threat, because the majority of journalists and media workers who were killed in the past were, as I mentioned earlier, were either Tamil or Muslim journalists in the northern and eastern parts of the country. At the same time, Sri Lanka records one of the highest rates of workplace sexual harassment of female journalists in our region, which means that female journalists have to face harassment both inside and outside their workplace, which is a tragic state of affairs. So that was a brief overview of the state of media safety in the globe and in Sri Lanka particularly, and Rajni will continue this presentation in the next section. Rajni, over to you. Thank you, Aparna. I hope everybody can hear me. Let me just say, සමාවෙන්න සිංහලෙන් සහ ඉංග්‍රීසියෙන් දෙකක් කතා කරාට හැබැයි ඉංග්‍රීසියෙන් මේක කරන්න මොකද report එක අපි කරේ ඉංග්‍රීසියෙන් හැබැයි පස්සේ Q&A session එකේ භාෂා දෙකකින්ම අපිට ප්‍රශ්න ගන්න පුළුවන් උත්තර දෙන්න පුළුවන්. I won't say much because I think Aparna has said a lot at the start of this presentation. Mr. Dewindra I think gave a very good overview of this study. Very quickly, I will say that when we were doing this study, even though we were looking at media safety, the threats to media safety, two main issues were always at the back of our mind as we were doing it. And one was, of course, the economic situation that we are facing, and with the demographics of the country, the economic crisis that we're going through, I think it's always good to keep at the back of our mind that youth dissatisfaction, youth unemployment, these are problems that are very pressing in Sri Lanka, and they get expressed on social media. And so they're very pertinent when we are discussing issues like media safety. And one of the observations we make in this report is that many governments do not really, or policymakers don't really respond to youth aspirations, and that this is a aspect that needs to be examined when we are looking at the root causes of threats to media safety. The second thing that we also kept at the back of our mind when we were doing this study is that Sri Lanka has a history of state violence, and not just against media, towards other sections of society as well. And so we can't address the problem of threats to media safety without having an understanding of this history of state violence. But very quickly, what this study is about, as you know, is we were trying to look at the threats to media when they were covering the 2022 people's protests last year. So, I don't need to tell any of you what the Aragalaya was about, but just to, let's think together about why is this study important? Why are we asking this particular question? The Aragalaya, as we all, I think that there seemed to be a common consensus that the Aragalaya was a unique moment in Sri Lanka's political history. From a media perspective as well, I think that we think that the Aragalaya provided a space where the functioning of the media also was a bit different to how it might have functioned before. We saw that there were citizen journalists that were covering the protests, that were live streaming the protests, and so there was kind of a blurring between activists and the media in the coverage of the protests. And so when there were attacks against the media, whether from security forces or law enforcement, or whether from the protesters, or whether from non-state groups, the public reaction to attacks on media safety, on the media, was quite strong. And I think that this was because the public actually identified with the media.
they kind of saw it as part of the protests. And this links to a question that we asked within the report, which is that, or an issue we raised within the report, which is that the social attitudes towards the media is very important. Depending on how or what the public is willing to tolerate regarding media safety, that is what drives policy on media safety, that is what drives media organizations, the safety measures that they take regarding their employees. The public attitude is very important. And so that's why we think that having a report of this nature is important. Now, during Aragalaya, what we saw was that there was two main attitudes of the public towards the media. I think Mr. Dewindra also previously mentioned this. The first was that there was a mistrust of mainstream media. And this is not surprising given the anti-establishment nature of the Aragalaya. The second trend that we saw during the Aragalaya was that there was generally a favoration towards social media. Again, this is not unusual for mass movements of this kind, because citizens desire fresh and uncensored news. And so, just to wrap up, it's that this is why a study on media safety during the Aragalaya is important, because it gives us a brief insight into how the information landscape and the media landscape is changing as we have more social media, more citizen journalism, more youth engaged. And in turn, as we watch how the state responses to this changing information landscape, then we can understand how the freedom of speech is impacted and how the right to information as a public good is also impacted. I will quickly say three more things. One is that, so in our study, if you look at our report, if you get a chance to look at our report, we track the timeline of the protests. And we look at, when there is crackdown on the protests. And we make two inferences there. One is that we note that the main episodes of the state crackdown on the protests, they follow very rapidly after state of emergency is declared. So one of the